ආයිබෝන් ඔයාලා ඔක්කොටම අද මම ඔයාලට වීඩියෝ එකක් අරන් ඉන්නේ ඉතාමත් වටින වීඩියෝ එකක්. ඒ වීඩියෝ එක තමයි ඉමේජ් එකක් කොහොමද එඩිට් කරගන්නේ. Photoshop එක පාවිච්චි කරලා නෙමෙයි. දැන් මං ගාව sample images තියෙනවා පොඩි ළමයෙක් ඉමේජ් එකක්. ඒ වගේම ඒකට අදාළව background එකක්. ඉතින් මම බලාපොරොත්තු වෙන්නේ මේ තියෙන background එක අයින් කරලා මේ ළමයාව මේ background එකට අරන් යන්න. ඒ වගේම තමයි මේ මගේ ඉමේජ් එකක් තියෙනවා මම ක්ලාස් කරන එක ක්ලාස් එකේ උගන්වන එක. ඉතින් මේ ඉමේජ් එක මේ මගේ ෆොටෝ එක බෑග්ග්‍රවුන්ඩ් එක වෙනස් කරනවා මම මේකට. ඉතින් මෙන්න මේ වැඩේ තමයි අද අපි කතා කරන්නේ. ඉතාමත් ලේසියෙන් වෙබ්සයිට් එකක් හරහා මේ වැඩේ කරගන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට Adobe Photoshop පාවිච්චි කරන්න වෙනවා. Adobe Photoshop කියන්නේ ඉතා සංකීර්ණ සබ්ජෙක්ට් එකක්. Adobe Photoshop ඉගෙන ගන්න ඕන අඩුම මාස 6ක්වත් කෝස් එකක් විදිහට කරන්න ඕන. මොකද මේකේ tools ගොඩාක් තියෙනවා. advanced subject එකක් මේක. ඉතින් මේක නැතුව මේ Adobe Photoshop පාවිච්චි කරන්නේ නැතුව අපි කොහොමද වෙබ්සයිට් එකක් කරා මේ වැඩේ ඉක්මනින් කරගන්නේ? විනාඩියක්වත් යන්නේ නැහැ මේ වැඩේට. මේ වැඩේට විනාඩියක්වත් යන්නේ නැහැ බෑග්ග්‍රවුන්ඩ් එක අයින් කරන්න. හැබැයි Adobe Photoshop එකෙන් අපි කරොත් අඩුම පැය භාගයක් පැය කාලක්වත් යනවා මේ වැඩේට. ඉතින් මේ වැඩේ පමණයි මේකෙන් කරගන්න පුළුවන්. ආර්ට් වර්ක් හදන්න ඒව කරගන්න බෑ. ඉතින් මේ වැඩෙත් අපට ගොඩක් වැදගත්නේ. බෑග්ග්‍රවුන්ඩ් එකක් අයින් කරලා අපිට කැමති ස්ථානයක හෝටල් එක හරි එහෙම නැත්නම් ලස්සන බෑග්ග්‍රවුන්ඩ් එකක් තියෙන තැනක අපි ඉමේජ් එකක් අරන් ගිහලා තියන්න අපි එතන ඉන්නවා වගේ පේනවා එකෙන් නේ. ඉතින් ඒකට අපි කැමති සෝෂල් මීඩියා වල Facebook එකේ නේද? ඒ ඉමේජස් වල දාන්න ගොඩක් කැමතියි. ඉතින් ඒ නිසා තමයි මේ වීඩියෝ එක අරගෙන ආවේ. අපි බලමු කොහොමද කරන්න කියලා. මේ වෙබ්සයිට් එකේ link එක මේක තමයි මේ වෙබ්සයිට් එක. මේ වෙබ්සයිට් එකේ link එක මේ වීඩියෝ එක යටින් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ඒ link එකෙන් ඔයාලගේ වැඩේ කරගන්න මේ වෙබ්සයිට් එකට ගිහිල්ලා. අපි එහෙනම් බලමු කොහොමද මේ වැඩේ කරගන්නේ කියලා. ඉතින් මේක සම්පූර්ණයෙන්ම නොමිලේ තමයි මේ සර්විස් එක ලබා දෙන්නේ මේ වෙබ්සයිට් එකෙන්. ඉස්සෙල්ලාම ඔයාලට තියෙන්නේ අප්ලෝඩ් කරගන්න ඕන ඉමේජ් එක. ඉතින් මම අප්ලෝඩ් කරගන්නවා මේ ගැහැණු ළමයාගේ ඉමේජ් එක. ඉතින් මෙන්න අප්ලෝඩ් කරගත්තා. මේ අප්ලෝඩ් කරද්දිම බෑග්ග්‍රවුන්ඩ් එක අයින් වෙනවා. ඔන්න බලන්න. පොඩි වෙලාවක් යද්දිම මේ බෑග්ග්‍රවුන්ඩ් එක අයින් වෙනවා. ඒ ළමයාගේ ඉමේජ් එක ඉතුරු වෙලා බෑග්ග්‍රවුන්ඩ් එක අයින් වෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් එඩිට් වලට ගිහිල්ලා එඩිට් වල පොඩි ඊතලයක් තියෙනවා පල්ලෙහාට ඒක ක්ලික් කරන්න. නෑ එඩිට් වලට යන්න. එඩිට් ක්ලික් කරන්න. එඩිට් ක්ලික් කරලා ඔයාලට පුළුවන් මේ වෙබ්සයිට් එකෙන් දීලා තියෙන ඒවට මාරු කරගන්න ඕන නම් බෑග්ග්‍රවුන්ඩ් කීපයක් තියෙනවා. ඒවට චේන්ජ් වෙන්නත් පුළුවන්. ඒට අමතරව අපි මේ මාරු කරගන්න බෑග්ග්‍රවුන්ඩ් එක මෙතන බ්ලර් වෙලා තියෙනවා. දැන් මේකේ තමයි මේ තියෙන්නේ. මේ ඉමේජ් එක මේ බ්ලර් කරලා තියන්න පුළුවන්. තව ටිකක් වැඩිපුර බ්ලර් කරන්න පුළුවන්. මේ විදිහට අපිට මේ ඒ දාන බෑග්ග්‍රවුන්ඩ් එක හදා ගන්නත් පුළුවන් බ්ලර් කරලා. ඉතින් මම මේකෙම තියනවා. මේකෙම තියලා මම බෑග්ග්‍රවුන්ඩ් එකකින් එක බලනවා. ඉතින් මේ විදිහට අපිට චේන්ජ් කරගන්න පුළුවන්. ඒට අමතරව select photo කියලා තියෙනවා. ඉතින් අපි කම්පියුටරේ තියෙනවා නම් ඉමේජ් එකක් බෑග්ග්‍රවුන්ඩ් ඉමේජ් එකක් අපිට ඒක අප්ලෝඩ් කරගන්නත් පුළුවන් මේ විදිහට. ඒකත් අර විදිහටම අපිට බ්ලර් කරගන්න පුළුවන්. මේ බලන්න. ඉතින් මෙන්න වැඩි. තේරුණා නේද? හරිම ලේසියි නේ. හරිම ලේසි, හරිම ලස්සනයි ඒ වගේ. ඉක්මනින් වෙලාව යන්නෙත් නැහැ. සුළු දැනුමකින් අපිට මේ වැඩේ කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මේක අප්ලෝඩ් කරන්න. අප්ලෝඩ් කරද්දී ඩවුන්ලෝඩ් ඉමේජ් කියලා එනවා. ඉතින් මම මේ ඉමේජ් එක PNG විදිහට තමයි සේව් වෙන්නේ. මම මේක සේව් කරගන්නවා. ඉතින් අපිට බලා ගන්න පුළුවන් අපි හදාගත්ත ඉමේජ් එක තමයි මේ තියෙන්නේ. බලන්න පොඩි වෙලාවක් අපිට ගියේ. නේද? තාමත් පොඩි වෙලාවක් නේ. විනාඩියක්වත් ගියාද මේ වැඩේට? ගියේ නැහැ. ඉතින් මේ රයිට් මම තව ඉමේජ් එකක් මේව කරනවා. ඒ විදිහට මම මේක අයින් කරලා දානවා. අයින් කරලා දාලා අයිත් මම අප්ලෝඩ් කියලා දෙනවා. දීලා මගේ ඉමේජ් එක ගන්නවා. ඉතින් ඒක පොඩි වෙලාවක් යනවා. මොකද DSLR කැමරාවකින් ගහපු ෆුල් ක්ලියර් ෆොටෝ එක data ප්‍රමාණය වැඩි. ඒ නිසා තමයි පොඩ්ඩක් වෙලා ගියේ. හරි මෙන්න බෑග්ග්‍රවුන්ඩ් එක අයින් වුණා. ඊට පස්සේ මම ඒකෙත් අර විදිහටම එඩිට් වලට යනවා. එඩිට් වලට ගිහිල්ලා ඉතින් මේ උගන්වන ක්ලාස් එක CCD කැමරා වලට අදාළ ක්ලාස් එක. ඒ නිසා මේ බෑග්ග්‍රවුන්ඩ් මම පාවිච්චි කරන්නේ නැහැ. මම ඒකට පාවිච්චි කරනවා
මම කල්පියා ඩවුන්ලෝඩ් කරගෙන තියෙන බෑග්ග්‍රවුන්ඩ් එක ඒක. ඉතින් මෙන්න ඊට පස්සේ මම මේක බ්ලර් වෙන විදිහට හදා ගන්නවා. බෑග්ග්‍රවුන්ඩ් එක විතරක්. ඊට පස්සේ මට ඒක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට. බලන්න. ඉතින් මේක අපි Adobe Photoshop පාවිච්චි කරා නම් ඇත්තටම දැනුම තිබුණත් ගොඩක් වෙලා යනවා. ඉතින් මේක වැඩේ ලේසි නේද ඔයාලට? ඉතින් ඔන්න වැඩේ පටන් ගන්න. Facebook එකට ඉමේජස් එහෙම දාන්න ඕන නම් ගෙදරදී ගහන ෆොටෝ එකක් වුණත් ඔයාලට ඩීසන්ට් විදිහට හදන්න පුළුවන් ඔන්න මේ වෙබ්සයිට් එක හරහා. එහෙනම් මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එක ඉතාමත් වැදගත් වෙන්නේ නැති. මොකද හැමෝම social media එකේ images share කරනවා ඉවරයක් නැහැ නේ. හරි. එහෙනම් මේ වැඩේ කරන්න. වීඩියෝ එක හොඳ නම් කට්ටියටම share කරන්න. එහෙනම් අපි මේ වගේ අලුත් වීඩියෝ එකකින් හොඳ වැදගත් වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්.